පිතිකරුවෙක් තමන්ගේ කැමැත්තෙන්ම දෙවි යනවා කියලා දෙයක් අහලා තියෙනවද? මොන පිතිකරුවද කැමති අවුට් වෙන්න නේද? අපි මේ කියන්නේ යන්නේ ඒ වගේ සිද්ධියක් ගැන. මේ තරඟේ තිබුණේ 2001 අවුරුද්දේ බංග්ලාදේශය ලංකාවයි අතරේ. මුලින්ම පන්දුවට පහර දීපු බංග්ලාදේශය ලකුණු 90කට දැවි ගියා. බංග්ලාදේශයේ නමේ වාස් කඩලු 3ක් ගණිද්දී මුරලි බංග්ලාදේශ පිතිකරුව 5 දිනකුගේම ඉරණම විසඳන්න සමත් වුණා. ශ්‍රී ලංකාවේ නමේ ආරම්භක පිතිකරුව විදියට පිටියට ආවේ මාව නතපත්තු එක සනත් ජයසූරිය. මේ දෙන්නක පළවෙනි කඩුල්ලට ලකුණු 144ක් එකතු කරද්දී එතනින් ලකුණු 89ක්ම ගත්ත ජයසූරිය පළවෙනි කඩුල්ල විදියට පිටියේ නිවත් වුණා. ඊට පස්සේ පිටියට ආපු සංගත් අර්ධශතකයක් අරගෙන පිටියේ නිවත් වෙද්දී පිටියේ එකතු වුණේ අතපත්තු එක මහේල. මේ දෙන්නක බංගලි පන්දු යවන්නන්ට ඇති වෙනකම් බැටදුන්නට පස්සේ අතපත්තු පිටියේ නිවත් වෙන්න තීරණය කළා. ඒ පන්දු යවන්නෝ දවාගන්නේ නැතුව ආබාධයකුත් නැතුව පිටියේ නිවත් වුණ පළවෙනි පිතිකරුවා විදියට. මේ විදියට රිටයර්ඩ් අවුට් කියලා අලුත් ක්‍රමයකට හදපු මාවන් පිටියේ නිවත් වුණේ ලකුණු 201ක් ගත්තට පස්සේ. මාවන් මේ විදියට රිටයර්ඩ් අවුට් වුණ පළවෙනි පිතිකරුවා වෙද්දී අනිත් අන්තයේ ওই සිද්ධිය බලාගෙන හිටපු මහේලත් පන්දු 115කදී ලකුණු 150ක් රැස් කරගෙන තමන්ගේ කැමැත්තෙන්ම පිටියේ නිවත් වුණා. මේ විදියට බංගලියන්ට කැමැත්තෙන්ම කඩලු දෙකක් දීපු ඉනම ශ්‍රී ලංකාව අවසන් කළේ ලකුණු 505කට කඩලු 3ක් විදියට. ඊට පස්සේ ඉනිමක පරාජයෙන් බේරෙන්න හිතාගෙන පිටියට ආපු බංගලියන්ට තරගය අවසන් කරන්න උනේ ඉනිමකුත් ලකුණු 137ක පරාජයකුත් එක්ක. තරගේ වීරයා සම්මානයේ දෙවෙනි ඉනිමේ ශතකයක් ගත්ත මොහොමඩ් අස්රපුල් සහ තරගේ කඩලු 10ක් ගත්ත මුරලි අතර බෙදල යද්දී මහේලගේ මාවන්ගේ නම් ක්‍රිකට් ඉතිහාසයට එකතුනේ කවදාවත්ම නොමැකෙන විදියට. ක්‍රිකට් පිටියේ සිදුවන මේ වගේ සුවිශේෂී දේවල් බලන්න තවමත් ඔයා අපේ channel එකට subscribe කළ නැතිනම් ඔයාට පුළුවන් මේ වීඩියෝට පහතින් තිබෙන රතුපාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ යහළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.